ඉතින් අදත් ඔන්න මගේ YouTube channel එකත් එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම ඉතාමත් ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ ඇන්තූරියම් වගාව නැත්නම් ඇන්තූරියම් පැලයක් කොහොමද නිවැරදි ආකාරයට බඳුන්ගත කරගන්නේ කියලා, කොහොමද නඩත්තු කරගන්නේ කියලා. ඉතින් ඇන්තූරියම් කිව්වම ගොඩක් අය හිතනවා පැල කරගන්න නැත්නම් බෝ කරගන්න අපහසු මල් පැල වර්ගයක් කියලා. බොහෝමයක් මල් පැල වලට සාපේක්ෂව ඇන්තූරියම් කියන්නේ ඉතාමත් පහසුවෙන් පැල කරගන්න බෝ කරගන්න පුළුවන් මල් පැල වර්ගයක්. ඉතින් අපි බලමු ඇන්තෝරියම් වලට අවශ්‍ය මොන වගේ කාලගුණික දේශගුණික තත්ත්වයක්ද. ඉතින් ඇන්තෝරියම් පැලයක් සාමාන්‍යයෙන් හොඳ හිරු එළිය බලාපොරොත්තු වෙන ශාකයක්. කොහොම වුණත් ඇන්තෝරියම් පත්‍ර වලට කෙලින්ම හිරු එළිය වැටීම සුදුසු වන්නේ නැහැ. මේක සාමාන්‍යයෙන් ගහක් යට ඒ වගේ නැත්නම් හේවන තියෙන ස්ථානයක තමයි තියන්න ඕනේ. අනිත් එක තමයි ඇන්තෝරියම් වලට ඉතින් හොඳින් වතුර අවශ්‍ය ජලය ලබා දීම සිදු කරන්න ඕනේ. ඒ වගේම තමයි ඇන්තෝරියම් පැලයක් නඩත්තු කර ගැනීමදී අපි වැදගත් වෙන කාරණයක් තමයි ඇන්තෝරියම් වල මූල මණ්ඩලයට හොඳින් වාතාශ්‍රය ලැබෙන විදියට තමයි අපි ඇන්තෝරියම් වල බඳුන් මිශ්‍රණය සකස් කරගන්න ඕනේ. මෙන්න මේ කරුණු ටික නිවැරදි ආකාරයට සිද්ධ වෙනවා නම් ඇන්තෝරියම් පැලයක් හරිම සාර්ථකව අපිට වගා කරගන්න පුළුවන්. මේ වගේ හොඳ මල් පළදාවක් අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඇන්තෝරියම් පැලයක් පැල කරගන්නවා බඳුනක් තෝර ගැනීමදී ඉතින් ඔයාට පුළුවන්කම තියෙනවා නම් මෙන්න මේ වගේ බඳුනක් තෝරගන්න. මේ වගේ බඳුන් තියෙනවා දැන් වෙළඳපොලේ මිලදී ගන්න ඇන්තෝරියම් වලටම ආපු වෙනම පෝච්චි. මේකේ විශේෂත්වය තමයි මේ පල්ලෙහා තියෙන සිදුරු වලට අමතරව ඔයාට පේනවා මේ බඳ වටෙත් සිදුරු තියෙනවා. මේ විදිහට මේක නිර්මාණය කරලා තියෙන මම ඔයාට කලින් කිව්වා වගේ ඇන්තෝරියම් වල හොඳින් මූල මණ්ඩලයට වාතාශ්‍රය ලැබෙන තමයි මේ විදිහේ පෝච්චියක් මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙනවා මෙන්න මේ වගේ පෝච්චියක් තෝරගෙන ඇන්තෝරියම් පැල කරගන්න. ඉතින් ගොඩක් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඇන්තෝරියම් පැල බෝ කරගන්න ඔයාට වෙළඳපොලෙන් ඇන්තෝරියම් පැල මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පේනවා මේ අපිට නිවසේ තියෙන මේ වගේ ඇන්තෝරියම් පෝච්චි වල මෙන්න මේ විදිහට මේ අලුතෙන් නිර්මාණය වෙලා තියෙන මෙන්න මේ වගේ පඳුරු ගලවලා අපිට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේ ආකාරයට අපිට ඇන්තෝරියම් පැල බෝ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි තවත් ඇන්තෝරියම් පැල බෝ කරගන්න ක්‍රමයක් තමයි ඔයාලට පේනවා මෙන්න මේ ඇන්තෝරියම් පැලේ දැන් කඳ මේ විදිහට උඩට ඇවිල්ලා මෙන්න මේ විදිහට මේ මුල් ඇවිල්ලා තියෙනවට පේනවා. දැන් මේ පැලේ මෙච්චර වර්ධනය වෙලා තියෙන උඩට ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි මේක තවදුරටත් කරන්න පුළුවන් මෙන්න මෙතනින් මේ විදිහට කපලා අරගෙන මෙන්න මේ විදිහට ප්‍රධාන ශාකයෙන් ඉවත් කරලා අරගෙන අපිට පැල බෝ කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ පැලේට මුකුත් හානියක් වෙන්නේ නැහැ. දැන් මෙතන කපලා ගත්තට පස්සේ මේ පෝච්චියෙන් නැවතත් මේ වර්ගයේම මේ අවටින් පැල නිර්මාණය වීම තියෙනවා. ඔයාලට පේනවා මෙතනත් දැන්ට මේ කුඩා පැලයක් ඇවිල්ලා තියෙනවා. අපි මේ කොටස කපලා ගත්තට පස්සේ මෙතනින් නැවතත් අලුතෙන් ඇන්තෝරියම් පැලයක් පැලවීම සිද්ධ වෙනවා. ඉතින් මම මුලින්ම ඔයාලට කිව්වා වගේ ඇන්තෝරියම් පැලයක් හිටවනකොට ඇන්තෝරියම් වල මුල් වලට නැත්නම් මූල මණ්ඩලයට හොඳින් වාතාශ්‍රය ලැබෙන විදියට තමයි අපි බඳුන් මිශ්‍රණ සකස් කරගන්න ඕනේ. ඉතින් මේකෙදි මම වැඩි වශයෙන් 60ක් විතරම යොදාගෙන තියෙන කුඩාවට කපා ගන්න ලද මේ පොල්ලෙලි කෑලි 30ක් විතර මම මේ ගඩොල් කෑලි උලුකට කෑලි වගේ කුඩාවට කඩාගත් කොටස් යොදාගෙන තියෙනවා. 10ක් තරම් පොඩි ප්‍රමාණයක් තමයි කොම්පෝස්ට් පොහොර ප්‍රමාණයක් යොදාගෙන තියෙන්නේ. ඉතින් බලමු දැන් අපි කොහොමද මේක බඳුන්ගත කරගන්නේ කියලා. ඉතින් අපි මේ ද්‍රව්‍ය තුන හොඳින් මේ විදිහට මිශ්‍ර කර ගැනීම සිදු කරන්න ඕනේ. ඉතින් මේ හදාගත්ත බඳුන් මිශ්‍රණය මේ විදිහට මම පෝච්චිට පුරව ගන්නවා. මෙහෙම කොටසක් පොරවල යොරනාට පස්සේ මේකට මම මොකද දැන් මේ අපි යොදා ගන්න හමුද්‍රව්‍ය වල වැඩි පොහොරක් ලැබෙන්නේ නැහැ. මේ ගල් කැට කෑලි නැත්නම් මේ ගඩොල් කෑලි එහෙම නැත්නම් පොල්ලෙලි කෑලි වලින් ඉතින් මේක ප්‍රමාණවත් පොහොර ලැබීමක් සිද්ධ වෙන්නේ. ඒ නිසා මම නිල් කැට පොහොර ප්‍රමාණයක් පොඩි ප්‍රමාණයක් එකතු කර ගැනීම සිද්ධ කරනවා. මේක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ඔබට නොමැති නම් නිල් කැට පොහොර එකතු කරේ නැහැ කියලා ගැටලුවක් නැහැ. මේ තියෙන්නේ අපි මම තෝරගත්ත පැලේ
මේකේ හිටවන්න. ඉතින් අපි සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මේ පැලයක් හිටව ගැනීමේදී මේ බඳුනේ උඩට වෙනකන් අපි මිශ්‍රණය පුරවන්නේ නැහැ. අපි මිශ්‍රණය සාමාන්‍යයෙන් 3න් 2ක ප්‍රමාණයට වගේ තමයි පුරවගන්නේ. ඊටු කොටස අපි ඉඩ තියලා තිනවා. පස්සේ කාලෙක නැවතත් මේකට පොහොර ඒ වගේ අවශ්‍ය අමුද්‍රව්‍ය එකතු කරගන්න ඉඩ තියා ගන්න ඕන නිසා. ඒ වගේම තමයි ඉතින් ඔයා මේ බඳුනක් නඩත්තු කිරීමේදී සැලකිලිමත් වෙන දෙයක් තමයි ඉතින් ඇන්තෝරියම් පැලයකට වතුර ලබා දීම දිනපතා සාමාන්‍යයෙන් සිද්ධ කරන්න ඕනි. ඒ වගේම තමයි තවත් වැදගත් කාරණයක් තමයි මේ ඇන්තෝරියම් වලට අපි යොදාගත්ත මේ බඳුන් මිශ්‍රණය ප්‍රමාණවත් පොහොර ප්‍රමාණයක් නොලැබෙන නිසා සාමාන්‍යයෙන් දවස් 15කට 20කට වතාවක්වත් ස්වභාවික හෝ නැත්නම් කෘත්‍රිම හෝ පොහොරක් මේකට එකතු කිරීම සිද්ධ කරන්න ඕනේ. පත්‍ර පොහොර එහෙම නැත්නම් මුල් මණ්ඩලයට පොහොර යොදීමක් සිද්ධ කරන්න ඕනේ. ඉතින් එහෙමනම් අද දවසේදී මගේ channel එකත් එක්ක එකතු වෙලා හිටිය හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් නැවතත් තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙන්න බලාපොරොත්තු වෙන සමගන්නම්. ඉතින්